Hi boys, welcome කියලා ඔන්න අදත් පිළිගන්න another game play එක. Another කියන්න බෑ, ඒක හරියට මට කියන්න ඒක මට පැටලුණා, ඒ වැඩක් නෑ. ඉතින් ඔන්න ඉතින් අදත් ගෙනත් තියෙන සුපිරිම ගේම් එක මං චැනල් එකේ දැන්ට වැඩිම views ගිහින් තියෙන ස්පයිඩර්මෑන් ගේම් එකේ මං කලින් ගෙන ස්පයිඩර්මෑන් 2 අද ගෙනත් තියෙන ස්පයිඩර්මෑන් වෙබ් ෂැඩෝස් කියලා. අම්මා පල්ල, ජේසු පල්ල, බුදුන් පල්ල. විශ්වාස කරනවා නම් විශ්වාස කරපල්ලා, නැත්තම් මට වැඩකුත් නෑ. ස්පයිඩර්මෑන් සුපිරිම ගේම් එකක්. ඉතින් වැඩි කතා ඕනේ නෑ. අපි ගේම් එකට යන්. දැන් අපිට ප්ලේ කරන්න තියෙන්නේ කියලා වැඩක් නෑ. මේකට කන්ට්‍රෝල් එකක් තිබ්බම තමයි සුපිරි. PS4 එල්ලක් හිටිය අම්මට සිරි ස්පයිඩර්මෑන්. ආ නෙලිල්ලක් තියෙන්නේ. නෙළමු පුතේ, නෙළමු, නෙළමු ඔක්කොටම නෙළමු. වරෙන් යකෝ මේ ස්පයිඩර්මෑන් එක්ක ගහන්න පුළුවන් යකෝ එක එක්කත් ඉන්නවද? What? What the fuck? වරෙන් පේනවනේ ගිහිල්ලා. කොහොමද? මෙන්න ඉවරද? ඉවරයි වගේ අපි ආයේ එල්ලි එල්ලි යමු පුතුනේ. යාළුවනේ ඔයගොල්ලෝ තාම මං චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැද්ද? පේනවනේ හෙලිකොප්ටරයක් ඇවිල්ලා කෑවා. අනේ අම්මේ හෙලිකොප්ටර් එහෙම කරේ. තව වලියක් තියෙනවා බොස් ෆයිට් එකක් නැද්ද මේකේ? කොහොම මේකේ ප්‍රධාන වෙන වරෙන් යකෝ හැංගිලා ඉන්නවා නම් අපි ගාම දැක්කනේ අරුව. ඉන්න දෙන්නේ නෑ, ගාන ඔක්කොටම ගාන මේ පාර. ඈ දෙනනේ ගිහිල්ලා අම්මට සිරි. අම්මා මේ ගිහිල්ලා පෑන්න සුදු පාර රවුමකට. අන්න අපේ ගෙට්ට ගැහුවා. අඩෝ කවුද යකෝ අපේ ගෙට්ට ගන්න? වරෙන් යකෝ කෙලින් ගා ගන්න. වරෙන් බල 100ක් ආවත් මං බය නෑ, ඔක්කොටම ගහනවා මං. වරෙන් උඹ මොකද නිකන් නෑ මොනක්වත් වුණා. අඩෝ අඩෝ මේ පේනන ඔළුවට ගාපු ගැහිල්ල. අම්මට සිරි අහන් අපේ යානය කඩාගෙන ගියා. අනේ රංජන් අයියේ අපේ බේර ගන්න අයියේ. අයියෝ අපේ රංජන් අයියා එල්ලිලා. අයියෝ අපි අර රංජන් අයියා බේර ගන්න. රංජන් අයියා බේර ගන්න කලින් මේ මකුළු මකුළු අමන්නේ. මේ කවුද මේ සජිත්ගේ ගෝලුන්ට ගහලා යමු. එන්න අයියේ ඉන්න අයියේ රංජන් අයියේ මං එනවා බේරගන්න. මැරියන් යකෝ ඉක්මනට උඹලා බලන්කෝ. ඒ උඹ මොකද බං දිව දික් ගන්න ඔච්චර? ආ මේ මට ගහන්න බෑ බං ඕන. අර විසික් වුණා. ඌ ආයෙ එන්න. රංජන් අයියේ ඉන්න රංජන් අයියේ මං එනවා. තව එනවා. පොඩ්ඩ ඉන්න මං උන්ට ගහලා එන්නම්. වරෙන් යකෝ වරෙන්. වරෙන් වරෙන් යකෝ වරෙන්. බලවන එකෙන් මට ඔට්ටුයි යකෝ. මං ස්පයිඩර්මෑන් උඹලා දන්නේ නැති වුණාට මං මේක ස්පයිඩර්මෑන් සුපිරිම ගේම් එකක් ගාලා තියෙන්නේ යකෝ. කෙලින්ම මයිල් මොරාල්ස් එක ගාලා තියෙන මයිල් මොරාල්ස් එක ගාලා නෑ. ඒක වෙනම කතාවක්. මයිල් මොරාල්ස් ඔයගොල්ලෝ කැමතිද මයිල් මොරාල්ස් ගේම්? ඔකට මං ඊළඟට ගේන ගේම් ප්ලේ එක මං ඔයගොල්ලන්ට කියන්නද? මං එහෙම කියන්නේ නෑ. රංජන් අයියේ ඒ බේර ඒ මූ බේරගන්න ආ තව ඉන්න තව ඉන්න තව ඉන්න. අඩෝ අඩෝ අයියන් යකෝ අපේ රංජන් අයියේ බේරගන්න කියලා. යාළුවනේ මගේ වීඩියෝ වල අඩුපාඩු එහෙම තියෙනවා නම් ඔයගොල්ලෝ පල්ලෙහා කමෙන්ට් කරගෙන යන්න. නිකන් ඉන්න බෑ කමෙන්ට් කරගෙන යන්න. ඔයගොල්ලන්ට මගේ වීඩියෝ හොඳයි වගේ දැනෙනවා නම් හැමෝටම ෂෙයා කරන්න. මොකද පළවෙනි වීඩියෝ එකට වීව්ස් ගියාට වැඩක් නෑ. චැනල් එක පොඩ්ඩක් රීච් එක බහැලා තියෙන්නේ. මොකද මං මාසයක් විතර ගේම් දැම්මේ නෑනේ. හරි ඒ වැඩක් නෑ. රංජන් එල්ලලා ඉන්නවා. අන්න මකුළු දෙලෙක්, අන්න මකුළු පකෙක් ඇවිල්ලා රංජන් අය දාන් යන්න හදනවා. අඩෝ මකුළු අයියෝ ඉතින් මකුළු කාරයෙක් නෙවෙයිනේ බං. උන් ගොළු පෙළි කාරයෝ. ගොළු පෙළි නෙමෙයි මුන්ට කියන්නේ මොකද? ඒ වැඩක් නෑ. දැල්ලා ගහලා ගමු, දැල්ලා ගහලා. ආ දැක්කනේ මේ රංජන් අයියට රංජන කිට් එක තමා කිට් එක. හරි රංජන ඉන්න. උන් ඉන්න රංජන් අයියෝ ඔයා ඉන්න ඉවසලා ඉන්න රංජන්. ඔයා ඉන්න මං යනවා මකුළු දෙලේ එල්ලිලා. ආ ආ ආ හරි රංජන් අයියා දාගෙන යන්න ඉක්මනට ඉක්මනට. අපිට තව වැඩ තියෙනවා. අපි යනවා එන රංජන් අයියේ. මේ බොහොම රංජන බලාගෙන ඉන්නේ. හරිද? තොට අනිත් පාර කියන්නේ විශාල කරදරයක් වුණා නෙමේ. නෑ. තෝ නිකන් ගේම් ගහගෙන ඉන්න හිටා. නෑ කොල්ලෝ අපි ගියා.. දෙන්නම් අද මම පප්පලට රජිනිට යවනවා කේක් එක ලස්සනි පාටෙට තියෙන්ට ඒ පිටිපස්සෙන් එන්න එපා කෙලින් වෙල ගහව. හරි ඒකට ඉවරයි. අන්න මේ ගොළු බෙලු පකයි ටික එන ප්‍රධාන කුහරය. කුහරය නෙමෙයි ඔකට කියන්නේ මොකද්ද? මොකක් හරි. ඒ වැඩක් නෑ. අපි යන් දැන් උන්ට ගහලා එන්න. විශාල කරදරයක් වුණා නෙමේ. අඩෝ අඩෝ මේ හිටපන් නගින්න දෙනවා නම් නගින්න දීපන්. බිම ඉඳන් ගහන්න එන්න එපා. අම්මට අඩෝ ඒ මාව මොකද වුණා? අඩෝ මාව අල්ලන් කෑවා. අඩෝ අඩෝ තොට පුළුවන් නම් මට කොච්චර පුළුවන්ද යකෝ. හිටපන්. උඹ මොකද ඈත ඉඳන් ගහන්නේ? අඩෝ මගේ හෙල්ත් එක බහිනවා. අම්බෝ මේ අම්බෝ මට මෙච්චර පිටි තො කිය මට දිව දික් කරන්න මට. දැන් අඩෝ මොකද්ද මේ වෙලා තියෙන්නේ මගේ ඒ මකුළු දැලක්. අඩෝ අඩෝ උඹ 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 පල්ලෙහා ඉඳන් ගේම දෙන්න එපා. උඹ එනවා නම් කෙලින් ආ. කිය අම්මට දැල දෙන්න දෙන්න. අඩෝ උඹද බොසා මේකේ ඉන්න. දෙන්නම් අද මම දෙන්න දෙන්න. හිටපන්. එහෙම ගහන්න එපා. හිටපන් දෙන්න. පේනවනේ කකුල් ගිහිල්ලා කකුල් ගිහිල්ලා නෙමෙයි. මම ඒකට කියන්නේ මොකක්ද? අඩෝ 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 දෙන්නේ කන පැලෙන්නේ යකෝ. කනක් නෑ උන්ට. අන්න කාර් එකක් එනවා. අයින් වෙලා පාරේ ඉන්න ඔක්කොම අයින් වෙලා. අම්මට සිරි කාර් එක ඩ්‍රිෆ්ට් එක. ගැම්ම එතන. ඒ වැඩක් නෑ. කවුද? විශාල කරදරයක් වුණා නෙමේ. යකෝ මේ කළුම කළු ඩයල් එක. ඒ හිටපන් නංගි මං බලාගන්න. අම්මට සිරි මාව ඔතාගෙන. අන්න මං අදට මම ගිහින් ඉන්නම්. මේ වීඩියෝ එක බලපු හැමෝටම සුබම සුබ දවසක්. මම යනවා අක්කේ. බයි. මේ චැනල් එක ෂෙයා කරන්න හොඳට. එහෙනම් මං ගියා. දෙවෙනි පාර්ට් එකෙන් හම්බෙමු.